everyone. ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට රසම රස dessert එකක් හදන විදිහ කියලා දෙන්නම්. මේක හදන්නත් ලේසි. එහෙනම් අපි බලමු මේ dessert එක හදන්න අවශ්‍ය වෙන දේවල් මොනවාද කියලා. yogurt gram 480ක්, fresh milk milliliter 80ක්, Milkmaid milliliter 160ක්, එහෙමත් නැතිනම් measuring cup 3න් 2ක්, Gelatin තේ හැඳි 3ක්, Gelatin ටික දිය කරගන්න උණු වතුර මිලිලීටර් 60ක්, වැනිලා තේ හැඳි 1ක්, අඹ රස ජෙලි පැකට් 1ක්, ජෙලි එක දිය කරගන්න වතුර මිලිලීටර් 400ක්, කොටුවට කපාගත්ත අඹ. මම නම් අරගත්තේ ලොකු අඹ ගෙඩියක්. ඔයාලට කැමති ප්‍රමාණයක් ඒකට එකතු කරගන්න පුළුවන්. තව Milkmaid තේ හැඳි 6ක්. ඒ වගේම මම මේ කිව්ව ප්‍රමාණයන් පහළ තියෙන description box එකේ සඳහන් කරලා තියෙනවා. එහෙනම් අපි මුලින්ම gelatin ටික තිය කරගමු. gelatin තේ හැඳි 3ට උණු වතුර පොඩ එකතු කරන ගමන් හොඳට දිය කරගන්න. කෑලි පොඩ්ඩක්වත් හිටින්නේ නැති වෙන්න. ඊට පස්සේ ජෙලටින් මිශ්‍රණය හොඳට නිවෙන්න තියන්න. දැන් භාජනයකට යෝගට් ටික එකතු කරලා හොඳට කවලම් කරගන්න. දැන් ඒකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකයි වැනිලා ටිකයි එකතු කරලා නැවතත් හොඳට කවලම් කරගන්න. මම ඔයාලට කිව්වේ නෑනේ මොකද්ද මේ හදන ඩෙසර්ට් එක කියලා. හැබැයි දැන් ඔයාලා නම බැලුවාම නම් දන්නවා මොකද්ද කියලා. මේක මැංගෝ ජෙලි එක්ක යෝගට් පුඩින් එකක්. ඒක හරිම රස ඩෙසර්ට් එකක්. ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. දැන් මේ මිශ්‍රණයට Milkmaid ටිකත් එකතු කරලා හොඳට කවලම් කරගන්න. මම නම් Milkmaid ගත්තේ ගෙදර හදපුවා. ඉතින් ඒකේ පැණි රස අඩුයි. ඔයාලා කඩෙන් ගන්නවා නම් ඒකේ පැණි රස වැඩි නිසා මං කිව්ව ප්‍රමාණය වලින් භාගයක් ගන්න. හැබැයි ඔයාලා පැණි රසට කැමති නම් මං සඳහන් කරපු ප්‍රමාණයම ගන්න. ඔයාලා Milkmaid ටික එකතු කරනකොට දෙපාරකට වගේ එකතු කරලා කවලම් කරගන්න. කඩෙන් ගන්න Milkmaid නම් එහෙම දෙපාරකට එකතු කරන එක හොඳයි. මුලින්ම භාගයක් එකතු කරලා කවලම් කරලා රස බලන්න. ඔයාලට තව පැණි රස ඕන නම් ඉතුරු ටිකත් එකතු කරලා කවලම් කරගන්න. හැබැයි පැණි රස අඩු වෙන තරමට මේකේ රස වැඩි. දැන් ඉස්සෙල්ලා දිය කරලා නිවෙන්න තිබ්බ ජෙලටින් ටික මේකට එකතු කරගන්න. ඔයාලා ඒක එකතු කරගන්න කලින් බලන්න ජෙලටින් ටික හොඳටම නිවිලාද කියලා. දැන් ජෙලටින් ටික පොඩ එකතු කරන ගමන් මේ මිශ්‍රණය හොඳට කවලම් කරගන්න. එක සැරේ ජෙලටින් ටික මේ මිශ්‍රණයට එකතු කරන්න යන්න එපා. ජෙලටින් ටික යෝගට් මිශ්‍රණයක හොඳට කවලම් වුණේ නැතිනම් ජෙලටින් ටික යටට බහැලා මේ පුඩින් එක සිට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔයාලට මේ පුඩින් එක අඹ වලින් විතරක් නෙවෙයි අන්නාසි වලින් හදා ගන්නත් පුළුවන්. තව ස්ට්‍රෝබෙරි වලිනුත් පුළුවන්. ඒකට ස්ට්‍රෝබෙරි ජෙලි එකක් එක්ක ස්ට්‍රෝබෙරි යෝගට් එකකුත් එකතු කරගන්න පුළුවන්.
දැන් මේ යෝගට් මිශ්‍රණය ජෙලටින් එකත් එක්ක හොඳට කවලම් වෙලයි තියෙන්නේ. ඔයාලට කැමති බෝල් එකක් අරන් මේ මිශ්‍රණය එකට දාගන්න. උස භාජනයක් නැතිව මේ වගේ පැතලි එකක් පාවිච්චි කරනවා නම් පුඩින් එක බෙදා ගන්නකොට ලේසියි. දැන් මේක ෆ්‍රිජ් එකේ යට කොටසට දාලා හොඳට සෙට් වෙන්න දෙන්න. මට මේක ඉක්මනට හදා ගන්න ඕන නිසා ෆ්‍රීස් එකට දාලා ගන්නවා. ඔයාලා ෆ්‍රීස් එකට දානවා නම් කල්පනාවෙන් ඉන්න. මොකද පුඩින් එක ඉක්මනට හයි වෙලා ඒකේ අයිස් බැඳෙන්න පුළුවන්. ඒ වගේම පුඩින් එක ෆ්‍රිජ් එකට දාන්න කලින් මේකේ බුබුලු ඇවිල්ලා තියෙන ඒවා අයින් කරන් ඉන්න. එහෙනම් අපි දැන් ජෙලි එක හදාගමු. මොකද ඒක යෝගට් එකට එකතු කරන්න කලින් හොඳටම නිවෙන්න ඕන. ජෙලි එක දිය කරගන්න මම වතුර මිලිලීටර් 400නේ පාවිච්චි කරන්නේ. ඒ වතුර ප්‍රමාණයෙන් භාගයක්, ඒ කියන්නේ මිලිලීටර් 200ක් උණු වතුර මුලින්ම එකතු කරගන්නවා ජෙලි එක දිය කරගන්න. දැන් ජෙලි මිශ්‍රණය හොඳට දිය වුණාම ඒකට ඉතුරු මිලිලීටර් 200 ඇල් වතුර එකතු කරගෙන හොඳට කවලම් කරගන්නවා. දැන් කපාගත් අඹ ටිකට මිල්ක්මේඩ් මේස හැඳි 6 එකතු කරගෙන කවලම් කරගන්න. මේකත් ඔයාගේ රස අනුව එකතු කරගන්න. ඔයාලා වැඩි පැණි රසට අකමැති නම් මිල්ක්මේඩ් එකතු කරගන්නේ නැතුව ඉන්න පුළුවන්. දැන් මං යෝගට් එක ෆ්‍රීස් එකෙන් එළියට අරගත්තා. ඔයාලට පේනවා ඇති මේක හොඳට සෙට් වෙලා කියලා. දැන් මේකට අඹ ටිකත් එකතු කරගෙන නැවතත් ෆ්‍රීස් එකට දාලා විනාඩි 5ක් වගේ තියලා අරගන්න. ෆ්‍රීස් කරගන්න කිව්වේ අඹ ටිකයි මිල්ක්මේඩ් ටිකයි හයි වෙන්න ඕන නිසා. දැන් අඹ ටික හොඳට හයි වෙලයි තියෙන්නේ. ඊට පස්සේ ජෙලි එකත් මේකට එකතු කරගන්න. ජෙලි එක එකතු කරගන්නකොට එකපාර හලන්න යන්න එපා. මේ වගේ හැන්දකින් දාගන්න. නැතිනම් පුඩින් එක හැරෙන්න පුළුවන්. අනිත් දේ තමයි හැන්දෙන් දැම්මත් පරිස්සමට දාන්න. නැතිනම් අඹ ටික උඩට එන්න පුළුවන්. හැබැයි මගේ අතින් ජෙලි ටික මේකට එකතු කරනකොට අඹවල හැන්ද ගෑවුණා. එතකොට ෆ්‍රීස් කරපු අඹ කෑලි උඩට ආවා.
මං ඒකයි කිව්වේ ජෙලි ටික පරිස්සමින් මේකට එකතු කරගන්න ඕන කියලා. දැන් මේ ජෙලි එක සෙට් වෙනකම් ෆ්‍රිජ් එකේ යට කොටසට දාගන්න. මම මේ පුඩින් එක සෙට් වුණාම ඒකට උඩින් ආයෙ අඹ ටිකක් එකතු කරගත්තා. හැබැයි ඒක වීඩියෝ වෙලා නැහැ. ඔයාලට කැමති නම් එහෙම එකතු කරගන්න පුළුවන්. නැතිනම් යෝගට් මිශ්‍රණය වුණත් එකතු කරලා මේක ලේයර් පුඩින් එකක් වගේ හදාගන්නත් පුළුවන්. ඔයාලා යෝගට් මිශ්‍රණය එකතු කරනවා නම් මං කිව්ව දේවල් වල දෙගුණයක් අරගන්න ඕන. මම මේ හදපු ප්‍රමාණයන් එකතු කරලා ඒ විදිහටම ඔයාලත් හදලා බලලා මට රස කියන්න. ඔයාලට මොන හරි දැනගන්න ඕන නම් කමෙන්ට් එකක් දාලා අහන්න. මං ඒවට උත්තර දෙන්නම්. ඔයාලා මේ රෙසිපි එකට කැමති නම් ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරලා කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් ඉක්මනින්ම මුණ ගැහෙමු. ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරලා පහළ තියෙන bell icon එකත් click කරන්න. මගේ මේ වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් වේවා.